महालेकांति सत्यनायक महता सह विजयदास राजपक्ष मंत्रीवरया ऐतुलु नियोजित पिरिस पलमु चारिकाकले बेरुवल मग्गोन प्रदेशये नमुत एहि दीवरेन किहिप देनेकुगेन एक्सत් ජාතික පක්ෂ नियोजित पिरिसට विरोधय पल वुना। इन अनतुर रणिल विक्रमसिंह महता ऐतुलु पिरिस बलपिटिय मिगेट्टुवत्त प्रदेशये चारिकाकल अतर ओंगे पेमनीमट इरिहिव पिरिसक उद्घोषणयक् सिदु कला। මේ දේශපාලනය කරන්න පුළුවන් නම් එහෙම කරන්න බල විදිය දෙන්න අපි විජේදාස රාජපක්ෂ මන්ත්‍රීවරයා සඳහන් කළේ එමේ උද්ඝෝෂකයන් තම රතවහන වලටද පහර දුන් බවයි අදාළ විරෝධතා පැවති ස්ථානයේ සිටි එක්සත් ජනතා අදහස් සම්දානයේ සජින් වාස් ගුණවර්ධන මන්ත්‍රීවරයා මාධ්‍ය වෙත මෙසේ අදහස් දැක්වුවා හැම පවුලකටම හැම මාසෙම ආධාරයක් මම කරනවා ඒ පවුලටයි ඒ ළමයින්ටයි ඒක මට පුළුවන් තරම් කල් මං කරනවා මං දන්නේ නැහැ මට කොච්චර කල් පුළුවන් වේද කියලා නමුත් දැන් තියෙන විදිහට නම් පුළුවන් ඉතින් ඒ දිගටම මං ඒක කරගෙන යනවා මොකද මේ මිනිස්සු අනාථ කරන්නේ ඊට පස්සේ මම තමයි මේ මිනිස්සු බලාගන්නේ මේ පවුල් කොල ඉන්න නිසා මේ කැමරත් අල්ලන් ඉන්න නිසා මම එකක් කියන්න එක්සත් ජාතික පක්ෂයටයි රනිල් වික්‍රමසිංහ මහත්මයාටයි මෙහෙ ඉන්න එක්සත් ජාතික ඉන්නවද එහෙමයි මෙහෙට මෙහෙට දෙන්නේ තුන්දෙනෙක් ඒගොල්ලන් මං කියන්නේ එක දෙයයි මේ බලපිටියට වෙලා තියෙන සුනාමියකින් පස්සෙවත් මෙච්චර හානියක් වුණේ නැහැ ජීවිත හානියක් මේ ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි මෙච්චර විශාල ප්‍රමාණයක් බියගේ ඉතින් මේ කේතවාචකයේ උඩ මේ ජීවිත නැතිවීම උඩ දේශපාලනයක් කරන්න අපට අවශ්‍ය නැහැ ඡන්දය ආවම දේශපාලනය කරන්න ඕන තරම් වෙලා තියෙනවා ඇවිල්ලා දේශපාලනය කරලා Tamanට පුළුවන් නම් ඡන්ද ගන්න ඒ ඡන්ද ටික අරගන්න යන්න වෙලා තියෙනවා ඒ නිසා මම එකයි කියන්නේ මේ බලපිටිය ජනතාවගේ මේ මියෑම උඩ දේශපාලනය කරන්න එන්න එපා ඔක්කොමලට ගහලා තමයි මං එලවන්නේ ඔක්කොමලට ගහලා තමයි මං එලවන්නේ ඔක්කොමලට ගහලා තමයි මං එලවන්නේ